හින්දා මලයා මම කෑල්ල බලා ගන්න නෑ. දුරින් දැන් තරහ වෙලා ඉඳි මාත් එක්ක. මොනුන්දෝ දෙන්නෙක් එනවා සිග්නල් දෙන්නත් දන්නේ නෑ ඉන්නේ. වරෙන් කොයි යන්නේ බලන්න. කෑල්ල බලා ආ ගෙදර නම් තියෙනවා. මට උඩු ඩයල් යන්නම් ඉන්නවා කතා කරමුකෝ. කතා කරාම මලයා කතා කරාම බලන්න. උපුල්ලගේ ගෙදර ඒක හරි. ධම්මිලාගේ ගෙදර දකුණ. ඉර පායන්නේ අර පැත්තෙන්. ඉතින් බටහිරට තියෙන සිග්නල් තියෙන්න ඕනේ. අප්පු මේක හරියන්නේ නෑ අප්පා. එපිසෝඩ් එකක් පහුවලා තියෙන්නේ 5981 යන්නේ දැන් දෙවෙනි ඉනිම. අඩෝ අයියන්නේ බහිනවා පොඩ්ඩක් පල්ලෙහාට. බහිනවා බහිනවා. බහිනවා. බහින්නකෝ අයියන්නේ මේ පොඩි හදිස්සියක් පුදුම හදිස්සියක් ඔයාට විනාඩියකින් ආයෙ නග්ගනවා ඔයාලට. බහින්නකෝ අයියන්නේ. අඩේ මං පොඩි වැඩක ඉන්නේ හිටපන්කෝ පොඩ්ඩක්. කියන්න දෙන දෙයක් කොහොම කියන්කෝ. එහෙම කියන්න බෑනේ. ඒකනේ පල්ලෙහාට එන්න කියන්නේ. එන්නකො ටක් ගාලා පොඩි හදිස්සියක්. ටක් ගාලා අයියන්නේ. මල පැලින්න තමයි මල පන පන්නනවනේ. කමක් නෑ සිග්නල් දෙන්නත් දන්නේ නෑනේ. ගිහලා බලන්න ඕනේ. ඉනි මග නෑ සිග්නල් දෙනවා නම් මෙතන ඉඳන් නම් පයින්න. අම්මෝ. අහනවකෝ දැන් අහන්න තියෙන දෙයක් මොකෙන්? අයියන්නේ එනකො ළඟට එහෙම කෙලින් අහන්න බෑ. කියපන් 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 ඉක්මනට කියපන්. මේ එනකො සිග්නල් දෙන්න.